Hi everyone. අද අපි ඇවිල්ලා ඉන්නේ ඕස්ට්‍රේලියාවේ සුන්දර ප්‍රදේශ රසකට හිමිකම් කියන මෙසිඩන් රේන්ජස් වල තියෙන විශේෂම තැනකට. Hanging Rock. Hanging Rock වල විශේෂ ඉතිහාසයක්, ඒ වගේම අභිරහස්, ඒ වගේම විවිධ මිත්‍යාමත, ඒ වගේම ජනප්‍රවාද රාශියක් තියෙන තැනක්. ඉතින් ඒ නිසා අපි හිතුවා අද වෙනස්ම විදිහ අත්දැකීමක් ඔයගලන්ට ලබා දෙන්න අපි Hanging Rock වලට එනවායි කියලා. අපි ආවේ සමර් එකේ නිසා හයික් එක පොඩ්ඩක් අමාරුයි. ඒත් අපි කොහොම හරි යන්. ඒ වගේම මතක් කරන්න ඕනේ මේ Hanging Rock මෙතන දවස් 7ෙම විවෘත වෙලා තියෙනවා. උදේ 9 ඉඳන් හවස 5 වෙනකන්. ඔයගලන්ට ඇවිල්ලා මෙතන විශේෂත්වය, ඒ වගේම මෙතන සුන්දරත්වය බලා ගන්න හැකියාව තියෙනවා. ඉතින් එහෙනම් අපිත් එක්ක අද දවසේ රැඳිලා ඉන්න මේ Hanging Rock වල තියෙන විශේෂත්වය දැනගන්න මේ Exploring with Shashi. Hanging Rock කියලා කියන්නේ වසර මිලියන 6කට පමණ පෙර පුපුරා ගිය ගිනි කන්දක්. මෙල්බන් සිටි එකේ ඉඳලා આવොත් කිලෝමීටර් 75ක පමණ දුරක් තියෙනවා Hanging Rock වලට ළඟා වෙන්න. කැෆේ එක ළඟ තියෙනවා ටිකට් මැෂින් එකක්. මේ ටිකට් මැෂින් එකෙන් අනිවාර්යයෙන්ම ටිකට් එකක් ගන්න ඕනේ අපි. කාහකින් එනවා නම් ඩොලර් 10ක ටිකට් එකක් ගන්න ඕනේ. මේ ටිකට් එක අපිට එක්සිට් එකදී ඕන වෙනවා. හයික් එක පටන් ගන්න කලින් අපි හිතුවා කැම ටිකක් එහෙම කාලා අපේ වැඩේ පටන් ගන්න ඕනේ කියලා. ඒ නිසා අපි ලස්සන නිදහස් තැනක නැවැත්තුවා. මෙතන පොඩ්ඩක් ඉඳලා අපි හයික් එක පටන් ගමු. යන පටන් ගන්නකොට මෙතන අයිසෙන්ට් එකක් තියෙනවා. මෙතෙන්ට આવොත් අනිවාර්යෙන් අයිසෙන්ට් එකට එන්න ඕනේ. මොකද මෙතනින් අපිට Hanging Rock වල ඉතිහාසය, ඒ වගේම විශේෂ විස්තර ගොඩක් දැනගන්න පුළුවන්. ඒත් අද වහලා තියෙන මම හිතන්නේ COVID-19 නිසා වෙන්නේ නැති. අපි එහෙනම් හයික් එක පටන් ගමු. Hanging Rock. එහෙමත් නැත්නම් Mount Diogenes, Dryden's Rock විදිහටත් මේ Hanging Rock එක හඳුන්වනවා. ඕස්ට්‍රේලියාවේ මේ ප්‍රදේශයේ වාසය කරපු සාම්ප්‍රදායික පදිංචිකරුවන් මේ ස්ථානයට මේ Hanging Rock එකට නගන් නෙලොන් කියන නමත් භාවිතා කරලා තියෙනවා. මේ විදිහේ ඉතිහාසයක් තියෙන Hanging Rock වල 19 වන ශතවර්ෂයේ මැද භාගයේ වෙනකොට ඕස්ට්‍රේලියානු ආදිවාසීන් වන ජාජාවුරන්, වෝයිවුරන් සහ ටැංගුරන් කියන ඕස්ට්‍රේලියානු ආදිවාසීන් වාසය කරලා තියෙනවා. මේ ඕස්ට්‍රේලියානු ආදිවාසීන් කොට්ටාශ තුන අයිති වෙන්නේ කුලින් නේෂන් කියන ජාතිය. ඉතින් අපි හිතනවා මේ දේවල් ඕගොල්ලන්ගේ දැනුමට වැදගත්යි කියලා. මොකද ඕස්ට්‍රේලියාවේ ඉතිහාසය, ඕස්ට්‍රේලියානු ආදිවාසීන් ගැන දැනගන්න හොඟ දෙනෙක් කැමති. මේ හයික් එක යනකොට අපි තවත් විශේෂ දෙයක් දැක්කා. Hanging Rock අවට තියෙන ස්වභාවික සුන්දරත්වය, ඒ වගේම ජෛව විවිධත්වය ආරක්ෂා කරගන්න Hanging Rock ආරක්ෂා කිරීම සම්බන්ධව කටයුතු කරන පුද්ගලයන් මේ විදිහට ශාක පැලෑටි බවල මෙහි තියෙන ස්වභාවික සුන්දරත්වය ආරක්ෂා කරන්න සෑහෙන උත්සාහයක් යෙදලා තියෙනවා. මේක හරිම විශේෂයි. මොකද ඕනම තැනක මේ වගේ දේවල්, ඕනම තැනක මේ වගේ විශේෂ තැන් තියෙනකොට අනිවාර්යෙන් මේ විදිහට ස්වභාවික සුන්දරත්වය ආරක්ෂා කරලා තියෙන එක ඇත්තටම හුඟක් වටිනවා ඉදිරියට. ඕස්ට්‍රේලියානු ආදිවාසීන් මේ Hanging Rock වලට භාවිතා කරපු නම හොයාගන්න එක ඊටම දුෂ්කර කාර්යයක් වෙලා තියෙනවා.
විලියම් කියන පුද්ගලයෙකු විසින් මේ පර්වතවල කැටයම් කරපු ශිලාලේඛනයක් හේතුවෙන් හිතලා තියෙනවා මේ පර්වතයට ඕස්ට්‍රේලියානු ආදිවාසීන් ඇනලොන් කියන නම භාවිතා කරා කියලා. ඒත් පසු කාලයකදී ඉයන් ඩේ කියන ඉතිහාසඥයෙකු විසින් විද්‍යාඥයෙකු විසින් ඒ නම වැරදියට වටහාගෙන තියෙනවා. ඒ වගේම හරි නම නගන් නෙලොන් විදිහට සඳහන් කරලා තියෙනවා. ඒ වගේම අවුරුදු 26000කට වැඩි කාලයක් ඕස්ට්‍රේලියානු ආදිවාසීන් මේ හැංගින් රොක් අවට ජීවත් වෙලා තියෙනවා. ඒ වගේම මෙන්ස් සෙරමනි ඒ වගේම ඔවුන්ගේ ආරම්භක උත්සව මේ වගේ උත්සව ගණනාවක් ඔවුන් මේ හැංගින් රොක් වල පවත්වලා තියෙනවා. ඔවුන්ගේ සංස්කෘතික සහ ආධ්‍යාත්මික සම්බන්ධතාව පවත්වාගෙන යාම වෙනුවෙන්. අවුරුදු 100කට වැඩි කාලයක් මෙතන මේ ප්‍රදේශය අවට අශ්ව තරග පවත්වලා තියෙනවා. 1987 දී Friends of Hanging Rock කියන සංවිධානය විසින් තමයි මේ තැන මහජනයාට පළමුවෙන්ම විවෘත කරලා තියෙන්නේ. තැනක නතර වුණා. මෙතන ඉන්න ගමන් හිතුවා හැංගින් රොක් හැදිච්ච විදිහ ගැන ඔයගලන්ට දෙයක් කියන්න. හැංගින් රොක් කියලා කියන්නේ කලින් සඳහන් කළා වගේම මීට වසර මිලියන 6කට පමණ ඉහතදී තිබිච්ච ගිනි කන්දක්. මැමලෝන් කියන ගිනි කඳු වර්ගයට තමයි මේ හැංගින් රොක් එක මේ ගිනි කන්ද අයිති වෙලා තියෙනවා කියලා සඳහන් කරලා තියෙන්නේ. මැමලෝන් කියලා කියන්නේ තද ලාව පුපුරායමෙන් හැදෙන පාෂාණ සැකස්මක්. ඒ පාෂාණ සැකස්මෙන් හැදිච්ච ගිනි කන්දක් තමයි මීට වසර මිලියන 6කට පමණ ඉහතදී මේ ස්ථානයේ තිබිලා තියෙන්නේ. ඒ වගේම මේ මැමලෝන් හැදෙන්නේ මැග්මා වලින්. මැග්මා කියන්නේ ලාව වලට සමාන දෙයක්. ඒත් මැග්මා සහ ලාව අතර විශේෂ වෙනස්කමක් තියෙනවා. මැග්මා කියන්නේ භූගතව තියෙන උණු වෙච්ච පාෂාණ වලට තමයි මැග්මා කියලා කියන්නේ. ඒ වගේම භූගතව තියෙන මේ උණු පාෂාණ පොළවින් මතු පිටට ඇවිල්ලා ඒවා දීරයක් විදිහට ගලාගෙන යනකොට තමයි ලාවා කියලා කියන්නේ. මේ විදිහේ වෙනස්කමක් තමයි මැග්මා සහ ලාවා අතර තියෙන්නේ. මම හිතනවා ඔයගොල්ලෝ මේ දේවල් පිළිබඳව දැනගෙන ඔයගොල්ලන්ගේ දැනුමට විශේෂ දෙයක් එකතු කරගන්න ඇති කියලා. ඉතින් මේ විදිහට හැදිච්ච මේ ගිනි කන්ද කාලයක් තිස්සේ මේ කියපු මැග්මා සිසිල් වෙලා ඒවා හැකිලුණාට පස්සේ රළු තීරු වලට බෙදිලා ගිහිල්ලා ඉහළට වර්ධනය වෙලා තමයි මේ විදිහට මේ හැංගින් රොක් එක අද අපිට දකින්න පුළුවන් විදිහට මේ විදිහට පර්වතයක් විදිහට නිර්මාණය වෙලා තියෙනවා. රොක් එක අපූරු නවකතාවල් වලට ඒ වගේම චිත්‍රපටි වලට පාදක වෙච්ච ඉතාමත් විශේෂ ස්ථානයක්. 1967 දී ජෝන් ලින්ඩ්ස්ටේ විසින් රචිත පික්නික් ඇට් හැංගින් රොක් කියන නවකතාවට පාදක වෙලා තියෙන්නේ පදනම් කරගෙන තියෙන මේ හැංගින් රොක්. ඒ වගේම 1975 දී මේ නවකතාව පදනම් කරගෙන පීටර් වී විසින් පික්නික් ඇට් හැංගින් රොක් කියන චිත්‍රපටය අධ්‍යක්ෂණය කරලා තියෙනවා. ඒ වගේම මේ චිත්‍රපටය ගොඩක් සාර්ථක වෙලා තියෙනවා. මේ සාර්ථක වීමට හේතුව වශයෙන් සඳහන් කරලා තියෙන්නේ ඒ දවස්වල මේ හැංගින් රොක් අවට තියෙන අපූර්ව භූ විද්‍යාත්මක සැකස්ම පිළිබඳව ගවේෂණය කරන්න මිනිස්සුන්ගේ තිබ්බ උනන්දුව කියලත් සඳහන් වෙලා තියෙනවා. ඒ වගේම විවිධ ජනප්‍රවාද මිත්‍යාමත මේ හැංගින් රොක් අවට තියෙනවා. ඒ වගේම ජනප්‍රවාදවල තියෙන තවත් දෙයක් තමයි මේ හැංගින් රොක් බලන්න ආපු පාසල් සිසුවියන් පිරිසක් මේ හැංගින් රොක් බලන්න ආවට පස්සේ අතුරුදහන් වෙලයි කියලා සඳහන් කරලා තියෙනවා ජනප්‍රවාදවල. ඉතින් හැංගින් රොක් වල ඉහළම ස්ථානට යන්න තව ටික දුරයි තියෙන්නේ. අපි එහෙනම් යමු. කළ ඉහළම ස්ථානට අපි ඇවිල්ලා ඉන්නේ. ලස්සන දර්ශනයක් තියෙනවා. දිගටම තැනිතලා භූමිය තමයි අපිට පේන්නේ. අපි හිතනවා අපි ලස්සන ඇඩ්වෙන්චර් එකක් කරා කියලා ඔයගලන්ට විශේෂ වෙන විදිහ අද දවසේදී. අපි
මෙතනින් අපේ vlog 4 එක ඉවර කරන්න යන්නේ. අපි හිතනවා ඔයගොල්ලෝ ඊටමත් විශේෂ ඒ වගේම වෙනස් අත්දැකීමක් අද දවසේ ලබා ගන්න ඇති කියලා අපේ කලින් vlogs වල වගේම ඕස්ට්‍රේලියාවේ ඉතිහාසයේ සැඟවුණු දේවල් ගොඩකට හිමිකම් කියන ඒ වගේම ඕස්ට්‍රේලියානු ආදිවාසීන්ගේ වාසස්ථානයක් වෙච්ච හැංගින් රොක් වලට තමයි අද අපි ආවේ. ඉතින් අපි හැංගින් රොක් වලට ඇවිල්ලා ඒ දේවල් ගැන ගවේෂණය කරලා ඔයගොල්ලන්ගේ දැනුමට ජීවිතයට වෙනස්ම අත්දැකීමක් ඉදිරිපත් කරා කියලා අපි හිතනවා. එහෙනම් අපි ඊළඟ vlog එකේදී හම්බෙමු. අපේ YouTube channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම අපේ Instagram follow කරන්න, Facebook page එකට like එකක් දාන්න. මේ Exploring with Shashi.